ඔයාගේ හෙයා එක හරියට වොෂ් කරගන්නේ කොහොමද කියලා දන්නවද? අපි බලමු step by step. First step, ඔයාගේ හෙයා එක හොඳට වෝම් වෝටර් වලින් වොෂ් කරන්න. ඔයා දන්නවද? වෝම් වෝටර් වලින් වොෂ් කරාම ඔයාගේ හෙයා එකේ තියෙන ඔයිල්, ඩර්ට් ඒ හැම දෙයක්ම රිමූව් වෙනවා. සෙකන්ඩ් ස්ටෙප්, හෙයා එක ෂැම්පු කරලා ෆින්ගර් ටිප්ස් වලින් ස්කැල්ප් එක ජෙන්ට්ලි මසාජ් කරන්න. නේල්ස් වලින් අතුල්ලන්න එපා. එතකොට ස්කැල්ප් එක ඩැමේජ් වෙන්න බලනවා. ස්ටෙප් නම්බර් 3, ෂැම්පු එක කම්ප්ලීට්ලි වොෂ් ඔෆ් කරන්න. ෂැම්පු හෙයා එකේ ඉතිරි වෙලා තියෙනවා නම් ස්කැල්ප් එක ඔයිලි වෙන්න බලනවා. නම්බර් 4, කන්ඩිෂනර් ස්කැල්ප් එකට නැතුව හෙයා එකේ ලෙන්ත් එකට ඇප්ලයි කරන්න බලන්න. ඒක 2 minutes වගේ හෙයා එකේ තියලා කූල් වෝටර් වලින් වොෂ් කරලා යවන්න. ලාස්ට් ස්ටෙප්ස්, ටවල් එකෙන් සියුම්ව තවන්න. අතුල්ලන්න එපා. එහෙම කරොත් ඒකෙන් හෙයා එක කැඩෙන්න බලනවා. මේ ස්ටෙප් ටික ෆලෝ කරලා බලන්න. ඔයාගේ හෙයා එක හෙල්දි ෂයිනි ලුක් එකක් ගන්න පුළුවන්. Visit Salon PR for more healthy hair care advice.